සුබ දවසක් කියලා මේ channel එක එකට ඔයාලා හැමෝම පිළිගන්නවා. එහෙනම් මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේම මම අද අරන් ආවේ airdrop එකක් ගැන. ඒක තමයි අර cats කියලා මීට දවස් දෙක තුනකට කලින් අර dogs කියලා token එකක් ඇවිල්ලා ඒක Binance, Bybit හැම එකම list වුණා. ඒකත් එක්ක පිටිපස්සෙන් එන අලුත්ම airdrop එක තමයි cat කියන්නේ. ඉතින් බලමු අපි ඒක කොහොමද කරන්න කියලා. එහෙනම් අපි යමු අද අපේ වීඩියෝ එකට. මම මේකට එන link එක description එකේ දාලා තියන්නම්. ඔයා මේ link එක follow කරලා ආවට පස්සේ ඔයාට මෙතනින් දැන් මම කරලානේ තියෙන්නේ. ඉතින්ලාම මේ link එක click කරලා ආවට පස්සේ ඔයාට start කියලා තමයි එන්නේ. ඊට පස්සේ මේ window එක එනවා. යටම තියෙනවා මේ mail කියලා. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයා cat එකේ මේ home page එකට එනවා. ඔයා දැන් අලුත් හින්දා දැන් මෙතන task දැන් මගේ මේ task ටික ඔක්කොම complete වෙලා තියෙන්නේ. හරිද? පොඩි වැඩ තමයි තියෙන්නේ. YouTube channel එකක් subscribe කරන්න, එයාලගේ Telegram channel එකට join වෙන්න, Twitter account එක follow කරන්න, සමහර ගේම් ප්ලේ කරන්න දෙනවා. ඒ වගේ පොඩි ටාක්ස් වගේක් තමයි තියෙන්නේ මේක නම්. ඊට පස්සේ එයාලා මේක දැන් මේ coin collect වුණාට පස්සේ දැන් හදිස්සියේ හරි දැන් මේක Bybit එකේ නම් launch pool එකට ඇවිත් තියෙන්නේ. Binance එකේ තාම නෑ. හැබැයි දැන් අර වෙන wallet වල ඇවිත් තියෙනවා කියන්නේ අනිවාර්යෙන් Binance, Bybit ඒ වගේ කොහොමත් ලිස්ට් වෙනවා. මේක ලිස්ට් වෙනවා කියලා කියන්නේ විශ්වාසයෙන් කියන්න පුළුවන්. දැන් dogs එකත් එක්කම තමයි cats එකත් එන්නේ. ඒකින්ද ගොඩක් විශ්වාසයෙන් කියන්න පුළුවන් මේකත් ඉක්මනින් ලිස්ට් වෙයි කියලා. ඊට පස්සේ ඔයාලට දැන් මේක දැන් ඔයාට ඕන යාළුවන්ට යවලත් මේකේ coin collect කරගන්න පුළුවන්. ඒක තියෙන්නේ මේ පැත්තේ කෙළවරේම තියෙන pens එකට ගිහිල්ලා invite pens කියාට පස්සේ link එක copy වෙනවා. ඊට පස්සේ කැමති යාළුවෙක්ට invite කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාට දැන් මේක කරගන්නවා නම් අමාරුම කොටස තමයි මේ wallet එකට කොහොමද connect කරගන්නේ කියලා. ඒකට ඔයා එන්න home page එකේ තියෙනවා මේ Nomis Score කියලා. ඒකට එන්න. ඒකට ආවට පස්සේ මෙතන තියෙනවා view all wallet කියලා. ඒකේ තියෙනවා මෙතන ඔයා දැන් වෙන wallet තියෙනවා නම් ඒවට connect කරගන්න පුළුවන්. මම නම් connect කරන්නේ Bitget wallet එකට. ඔයාලට තියෙන්නේ Bitget wallet කියන එක ටච් කරන්න. ඊට පස්සේ මේ Bitget wallet එක auto open වෙනවා. ඒ open වුණාට පස්සේ ඔයාලට මෙතන තියෙන approve කරන්න. ඔක්කොරි fingerprint එක හරි උතන password එක හරි එහෙම එකක් තමයි එන්නේ. ඊට පස්සේ දැන් ඔයාලට connect වෙලාද කියලා බලා ගන්න ඕන නම් එතන stay wallet තියලා මෙතන මේ උඩම මේ තියෙන නිකන් අර චේන් දෙකක් වගේ එතන ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මේ cats කියන wallet එක connect වෙලා තියෙනවා. cats එකට ගිහින් බලුවමත් දැන් ඔයා අලුතෙන් ආවා නම් cats එකට ගියාට පස්සේ මේ ඔයාලට පුළුවන් ඒ coin ටික collect කරගන්න. අලුත් එක්කෙනෙක් නම් දැන් මම නම් ඒ ඔක්කොම collect කරලා තියෙන්නේ. දැන් මෙතන බලමු අපි open එකක් කියලා දෙනවා. එතන start කරලා බලමු. load වෙනවා යටින්. next ඔය නේන හැමදේම next කරලා start කරන් දුන්නා. tap to me දැන් එහෙම මොනවා හරි පොඩි ගේම් එකක් ප්ලේ කරන්න තියෙන්නේ. හරිද?
ඒකත් මොනහරි මයිනින් එක ඊට පස්සේ දැන් ඔය ඇති වගේ නම් විනාඩියක් වගේ එහෙම ඉඳලා එකකින් අයින් වුණාට පස්සේ එතනින් දෙන්න චෙක් කියන එක මගේ තාම මේ ටාස්ක් එක කම්ප්ලීට් වෙලා නැහැ මම හිතන්නේ කම්ප්ලීට් වෙලා තියෙන්න ඕනේ ආයකනේ අර ඒ ටාස්ක් එක කම්ප්ලීට් නේද ඔය කම්ප්ලීට් වුණා ඔටෝ කලෙක්ට් වෙලා ඒ වගේ තමයි පොඩි පොඩි ටාස්ක් වගේක් තියෙන්නේ කරලා බලන්න මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම උත්තර දෙන්නම් එහෙනම් යාළුවනේ සුබ දවසක්